ආයුබෝවන් දුවේ පුතේ. අද අපි තාපය පාඩමේ දෙවනි කොටස හා සම්බන්ධ වෙමු. මම ඔයගොල්ලන්ට මීට ඉස්සෙල්ලා පළවෙනි වීඩියෝ මගින් තාපය පාඩමේ පළවෙනි කොටස යටතේ තාපය යනු කුමක්ද? උෂ්ණත්වය යනු කුමක්ද? උෂ්ණත්ව පරිමාණ මොනවාද? උෂ්ණත්ව පරිමාණ අතර සම්බන්ධතා මොනවාද? උෂ්ණත්ව මාන සහ ඒවායේ භාවිත මොනවාද යන්න සාකච්ඡා කළා. හොඳයි දුවේ පුතේ. අපි මේ කොටස යටතේ තාප සංක්‍රමණය වන ක්‍රම මොනවාද? ඒ ආශ්‍රිත ස්වභාවික සිද්ධි මොනවාද? හා භාවිත අවස්ථා මොනවාද කියලා සාකච්ඡා කරමු. තාප සංක්‍රමණය. පුතේ, තාප සංක්‍රමණය කියන්නේ තාපය කියන ශක්තිය එක තැනක ඉඳලා තවත් තැනකට ගමන් කිරීම. හරියට අපි එක තැනක ඉඳලා තව තැනකට යනවා වගේ. ඒ වගේ මේ ශක්තිය කොහොමද එක තැනක ඉඳලා තව තැනකට යන්නේ? ඒකෙදි පුතේ අපි ප්‍රධාන ක්‍රම 3කට මේ තාපය ගමන් කරනවා කියලා හොයාගෙන තියෙනවා. පළවෙනි ක්‍රමය සන්නයනය, දෙවැනි ක්‍රමය සංවහනය, තුන්වෙනි ක්‍රමය විකිරය. අපි දැන් බලමු මේ ක්‍රම 3 ඔස්සේ කොහොමද තාපය ගමන් කරන්නේ කියලා. පළමුවන ක්‍රමය තාප සන්නයනය. තාප සන්නයනය කියන්නේ ඝන ද්‍රව්‍ය ඔස්සේ තාපය ගමන් කරන ක්‍රමයයි. ඒ කියන්නේ ඝන ද්‍රව්‍යයක් හැදිලා තියෙන අංශුවෙන් අංශුවට තාපය ගමන් කරන්නේ කොහොමද කියන එකයි. බලන්න පහළ රූප සටහනෙන් මම ඕගොල්ලන්ට ඒක පැහැදිලි කරන්නම්. බන්සන් 1000කට සම්බන්ධ කරන ලද ලෝහ දණ්ඩක රූපයක් ඔයාලට පේනවා. ඒකේ බන්සන් දැල්ල ආසන්නයේ තියෙන ලෝහයේ අංශු ඒ තාපය උරාගෙන එක තැන කම්පණය වෙනවා. ඒක මම රතු පැහැයෙන් සංකේත කරලා තියෙනවා. ඒ අංශු තාපය උරාගෙන කම්පණය වෙද්දී ඒකට යාබදව තියෙන ඊළඟ අංශුව එම තාප ශක්තිය උරා ගන්නවා. මෙලෙස අංශුවෙන් අංශුවට ඉදිරියට තාපය ගමන් කරනවා. තවමත් නිල් පැහැයෙන් මම ඕගොල්ලන්ට පෙන්눔 කරලා තියෙන්නේ තාපය උරාගත්තේ නැති අංශු. එතකොට පුතේ, ඔයාලට පේනවා මේකෙදි තාප ශක්තිය ගමන් කළාට අංශුව ගමන් කරන්නේ නැහැ. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමුකෝ. පුතේ, මම මේ ස්ලයිඩ් එකෙන් බලාපොරොත්තු වෙන්නේ හොඳ තාප සන්නායකයක් වන ලෝහ ඔස්සේ කොහොමද තාපය ගමන් කරන්නේ කියලා. පුතේ, පහළ රූප සටහන බලන්න. ඒකේ රතු පැහැයෙන් පෙන්눔 කරන්නේ තාපය ලබා දෙන කලාපය. එම කලාපයට ආසන්නයේ තියෙන ලෝහ අංශු ඒවත් රතු පැහැයෙන් සංකේත කරලා තියෙනවා. ඒ ලෝහ අංශු පුතේ තාපය උරාගෙන එම ස්ථානයේම කම්පණය වෙනවා. නමුත් තාප ශක්තිය උඩ ඊතලෙන් පෙන්눔 කරලා තියෙනවා ඒ අංශුවෙන් යාබද අංශුවට ගමන් කරනවා. මෙලෙස අංශුවෙන් අංශුවට තාපය ගමන් කිරීම සිදු වෙනවා. ලෝහ හොඳ සන්නායකයක් වීමට බලපාලා තියෙන්නේ මගේ පුතාලට පේනවා ඕකේ තියෙනවා චූටි අංශු. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන සංකේත කරලා. මේ ඉලෙක්ට්‍රෝන ජලය හුලං වගේ ලෝහය තුල ඉතා වේගයෙන් එහා මෙහා ගමන් කිරීමට හැකියාව තියෙනවා. ඒ නිසා තමා පුතේ විදුලිය කියන ශක්තියත් හැදිලා තියෙන්නේ. මේ ඉලෙක්ට්‍රෝන තාපය උරාගෙන ලෝහය තුල වේගයෙන් එහාට මෙහාට ගමන් කරන නිසා ඉදිරියෙන් පවතින අංශුවලට තාපය ලැබීමේ කාර්යක්ෂමතාවය වැඩි වෙලා තියෙනවා. ඒ නිසා ලෝහ වඩාත් හොඳ සන්නායක ලෙස අපි සලකනවා. හොඳයි. මේ ලෝහ වර්ග, ඒ කියන්නේ තඹ, රිදි, ඇලුමිනියම් වගේ ලෝහ වර්ග හොඳට තාපය සන්නයනය කරන නිසා අපි යාලට නමක් දෙනවා තාප සුසන්නායක කියලා. මොනවද? තාප සුසන්නායක. නමුත්
ලී, ප්ලාස්ටික්, මැටි, ඇස්බැස්ටෝස් වගේ දේවල් තාපය ගමන් කරන්නේ ඉතාමත් අඩු වේගයෙන්. ඒ කියන්නේ ඒවල හැදිලා තියෙන අංශුවල පිහිටි බන්ධනවල ඇති විශේෂත්ව නිසා අංශු කම්පණය වීම ඉතාමත් මන්දගාමී. ඒ හින්දා යාබද අංශුවට තාපය ගමන් කිරීම අපහසුයි. ඒ නිසා අපි මේවට කියනවා තාප පරිවාරක කියලා. අපි තාප පරිවාරක යොදා ගන්නවා ආහාර බඳුන් වල හැඬල, පාස්සන බවුත් වල හැඬල, අන්න ඒ වගේ තාපය ගමන් කිරීම වළක්වා ගන්නා අවස්ථා සඳහා. සංවහනය තාප සංක්‍රමණය වන දෙවැනි ක්‍රමය. සංවහනය මගින් පුතේ තාපය ගමන් කරන්නේ ද්‍රව හෝ වායු වැනි පදාර්ථ ඔස්සේ. මේ සංවහනයේදී තාපය උරාගන්න අංශුව එම තාප ශක්තියත් රැගෙන ඉහළට ගමන් කිරීම සිදු වෙනවා. මේක ඝන අංශුවල සිදු වෙන්න බෑ. මොකද අංශු එකිනෙකට තදින් බැඳිලා තියෙන හින්දා. නමුත් ද්‍රව හෝ වායු අංශු අතර බැඳීම ඊතරම් ශක්තිමත් නොවන නිසා තාප ශක්තිය උරාගත් අංශු වලට හැකියාව තියෙනවා පුතේ තාපය රැගෙන ඉහළට ගමන් කරන්න. තරලමය මාධ්‍යයක් වන ජලය හරහා තාපය සංක්‍රමණය වෙන්නේ කොහොමද කියලා මගේ පුතාලට මේ පහළ රූප සටහනෙන් පේනවා. ඔයාලට පේනවා මේ බඳුන පතුලට ගිනි දැල්ලක් මගින් තාපය ලබා දෙනවා. මේ තාපය ලබා ගන්න ජලාංශු තාපයත් රැගෙන අර රූප සටහනේ ඊතල රවුමෙන් පෙන්නන ආකාරයට පහළ ඉඳලා ඉහළට, පහළ සිට ඉහළට ක්‍රමයෙන් තාපය රැගෙන ගමන් කරනවා. පහළ සිට ඉහළට ඒ අංශුව ගමන් කරද්දී ඉහළ තියෙන සිසිල් වූ අංශු පහළට සංක්‍රමණය වෙනවා. එනම් සුළි ආකාරයෙන් තාපය සහිත අංශු සහ සිසිල් අංශු ගමන් කිරීම සිද්ධ වෙනවා. පුතේ මේ රූප සටහන් දෙක ඔයාලගේ පෙළපොත හා සම්බන්ධයි. ගොඩක් විභාග ගැටලු වලට මේ රූප සටහන් දෙක පාදක කරගෙන ගැටලු අහලා තියෙනවා. මේකෙදි ඒ බඳුනේ ජල තාපකය ඔයාලට දැන් හොඳට බලන්න ඒ බඳුනේ ජල තාපකය මදක් ඉහළට කරරයි රඳවලා තියෙන්නේ. නමුත් B බඳුනේ ජල තාපකය සම්පූර්ණයෙන්ම බඳුන තුල ගිල්වලයි තියෙන්නේ. මේ බඳුන් දෙකට එකවරම විදුලිය ක්‍රියාත්මක කර තාපය ලබා දුන් විට ඔයාලට හිතෙන්නේ මොන බඳුන ඉක්මනින් නටයිද, මොන බඳුන සම්පූර්ණයෙන්ම නටන උෂ්ණත්වයට පත්වේද කියලා. පුතේ ඒ බඳුනේ ඉහළ කොටස ඉක්මනින් ඉහළ උෂ්ණත්වයට පැමිණෙන බව ඇත්ත. නමුත් ඒ බඳුනේ පහළ ජල කොටස රත් වෙන්නේ නැහැ. මොකද්ද මේකට හේතුව? සංවහනය නිසා රත් වූ ජලාංශු ගමන් කරන්නේ ඉහළට, සෑම විටම ඉහළට. එම නිසා ගිල්ලුම් තාපකය ගිලී ඇති කොටසට වඩා ඉහළින් ඇති ජල ප්‍රමාණය පමණක් රත් වීම සිදු වෙනවා. ඇත්තේ කුඩා ජල ස්කන්ධයක් නිසා ඒ ඉක්මනින් රත් වෙන බව නම් ඇත්ත. නමුත් සම්පූර්ණ ජල පරිමාවම එහිදී රත් වෙන්නේ නැහැ. ගොඩක් තාපයේ විදියට ශක්තිය හානි වීමක් එහිදී සිද්ධ වෙනවා. දෙවැනි බඳුන B බඳුන. B බඳුනේ ජලය රත් වීමට තරමක් ප්‍රමාද වන බව නම් ඇත්ත. නමුත් එහිදී සම්පූර්ණ ජල පරිමාවම, සම්පූර්ණ ජල ස්කන්ධයම එකපාර රත් වීම සිදු වෙනවා. එම නිසා මෙහිදී තාප ශක්තිය හානි වීම ඊට සාපේක්ෂව ගොඩාක් අඩුයි.
එම නිසා විදුලිය නාස්ති වීමක් සිදුවන්නේ නැහැ. සාර්ථකම ක්‍රමය වන්නේ B ආකාරයයි. හොඳයි පුතේ. අපි දැන් බලමු සංවහනයේ ප්‍රතිඵලයක් විදියට ස්වභාවිකව අපිට දකින්න ලැබෙන සංසිද්ධි දෙකක් ගැන. මුහුදු සුළං සහ ගොඩ සුළං ඇතිවන්නේ කොහොමද කියලා. මුහුදු සුළං. පුතේ මේ කොටසේදී මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද මුහුදු සුළං ඇති වෙන්නේ කියලා. මේ රූප සටහනෙන් පෙන්වන්නේ උදෑසන කාලයක්. උදෑසන කාලයේදී සූර්යාගේ තාපය ගොඩබිමට හා මුහුදට සමානව ලැබෙනවා. නමුත් පුතේ ගොඩබිමට වඩා මුහුදේ විශිෂ්ට තාපධාරීතාවය කියන ගුණය වැඩි. ඒ හින්දා මුහුදේ වැඩි තාප ප්‍රමාණයක් උරාගත්තට උෂ්ණත්වය වැඩි වෙන්නේ ඉතාමත් අඩුවෙන්. නමුත් ගොඩබිම ඊට සාපේක්ෂව වේගයෙන් උණුසුම් වෙනවා. ඒ නිසා ගොඩබිම ආශ්‍රිතව තියෙන වාතය රත් වෙලා ඉහළ ගමන් කරනවා. ඒ හින්දා ගොඩබිම ආශ්‍රිතව වාතය අඩු පීඩන කලාපයක් ඇති වෙනවා. මෙන්න මේ අඩු වූ වාතය පුරවන්න මුහුද පැත්තේ ඉඳලා ගොඩබිම පැත්තට වායු ධාරාවක් ඇදිලා එනවා. පුතේ මේ ඇදිලා එන වායු ධාරාවට අපි කියනවා මුහුදු සුළං කියලා. පුතාලට ওই රූපේ පේනවා ওই නිවසේ තියෙන කවුළුවෙන් දුම ගමන් කරන්නේ ගොඩබිම දෙසට. ඇයි අර ඇදිලා එන සුළං ධාරාව තියෙන්නේ මුහුදේ සිට ගොඩබිම පැත්තටයි. මෙන්න මේක වාසියක් විදියට ප්‍රයෝජනයට අරගෙන රාත්‍රියේ මුහුදේ ගිය අපේ දීවරයෝ උදේ කාලේදී ගොඩබිම කරා පැමිණෙනවා. එතකොට සුළං ධාරාව ගොඩබිම පැත්තට තියෙන නිසා ඒගොල්ලන්ට ඒ යාත්‍රා පදවන්න ඉතා පහසු වෙනවා. පුතේ මේ කොටසෙන් ඒ කරුණු ටික ඔයාලට විස්තර කරලා තියෙනවා. දැන් බලමු පුතේ කොහොමද ගොඩ සුළං ඇතිවන්නේ කියලා. බලන්න මෙන්න මේ රූප සටහනේ පෙන්눔 කරන්නේ රාත්‍රී කාලයක්නේ. අර මම ඔයාලට ඉස්සෙල්ලා කිව්ව මුහුදේ විශිෂ්ට තාපධාරීතාවය කියන ගුණයම තමයි මේකටත් හේතු වෙන්නේ. මේ ගුණය නිසා මුහුදේ උෂ්ණත්වය අඩු වෙන්නේ ගොඩබිමට සාපේක්ෂව තාමත් අඩුවෙන්. ඒ නිසා රාත්‍රී කාලයේදී මුහුදේ උෂ්ණත්වය ගොඩබිමට සාපේක්ෂව වැඩි. එම නිසා මුහුද ආශ්‍රිතව තියෙන වාතය රත් වෙලා ඉහළ ගමන් කරනවා. එතකොට මුහුදු ප්‍රදේශයේ වාතයෙන් අඩු පීඩන කලාපයක් ඇති වෙනවා. ඒ වායු අඩුව පුරවන්න ගොඩබිම පැත්තේ ඉඳලා හුලං ධාරාවක් කමාගෙන එනවා. මෙන්න මේ හුලං වලට අපි කියනවා ගොඩ සුළං කියලා. පුතාලා බලන්න රූප සටහන. ඒකේ නිවසේ කවුළුවෙන් පිටවෙන දුමාරය ගමන් කරන්නේ කොහෙටද කියලා? ගමන් කරන්නේ මුහුදු පැත්තට. ඒ කියන්නේ රාත්‍රී කාලයේදී ඇති වෙන්නේ ගොඩබිමේ සිට මුහුදු දෙසටයි සුළඟ. මෙන්න මේක ප්‍රයෝජනයට අරගෙන අපේ දීවරයෝ රාත්‍රී කාලයේදී මුහුදට ගමන් කරනවා. ඒක ඔවුන්ට පහසු වෙනවා සුළං ධාරාව ඒ ප්‍රදේශයට නැති නිසා යාත්‍රා පදවන්න. පුතේ මේ කොටසෙන් ඒ කරුණු ටික ඔයාලට විස්තර කරලා තියෙනවා. විකිරණය තුන්වන තාප සංක්‍රමණ ආකාරයයි. විකිරණයෙන් තාප ගමන් කරන්න පුතේ ඝන ද්‍රව වායු යන පදාර්ථයේ කිසිම අවස්ථාවක් ප්‍රයෝජනයට නොගෙනයි. මෙහිදී ඝන ද්‍රව වායු සෑදිලා තියෙන අංශු අතර අවකාශය ඔස්සේ රිත්ත්‍ය ඔස්සේ තාපය ගමන් කිරීම සිද්ධ වෙනවා. දරලිපක හෝ ගිනි මැලයක හෝ අසල ඔයා සිටින විට ඔයාට ඒ ගිනි මැලේ හෝ දරලිපේ උණුසුම දැනෙන්නේ කොහොමද? සන්නයනේ ඔයයි ගිනි මැලේ අතර ඝන ද්‍රව්‍යයක් නැහනේ. ඒක වෙන්න බෑ. සංවහනේ ඒක වෙන්නත් බෑ.
සංවාහනයෙන් රත් වෙච්ච වායු අංශු ගමන් කරන්නේ ඉහළටයි. නමුත් ඔයා ඉන්නේ ගිනි මලයට යමක් පස්සකට වන්නටයි. පැත්තෙන්. එහෙනම් ඔයාට තාපයේ ශක්තිය ලැබෙන්නේ විකිරණ ක්‍රමය ඔස්සේ. සූර්යාගේ ඉඳලා අපිට තාපය එන්නේ කොහොමද? අභ්‍යවකාශයේ කිසිම අංශුවක් නැහැ. පරිපූර්ණ රිත්‍යක්. එහෙනම් මේ තාපය එන්නේ විකිරණය කියන තාප සංක්‍රමණ ක්‍රමය ඔස්සේ. බලන්න මේ රූප සටහනනොත් ඒක පැහැදිලි කරනවා. පුතේ දිලිසෙන සුළු පෘෂ්ඨවලින් තාප විකිරණ සාර්ථකව නැවත වතාවක් පරාවර්තනය කරනවා. එම නිසා එම පෘෂ්ඨය තුලට ඇතුළු වීම වළක්වනවා. සුදු පැහැති පෘෂ්ඨවලින් පුතේ තාප විකිරණ අවශෝෂණය අඩු කරනවා. එම නිසා තාපය ඇතුළු වීම වළක්වා ගන්න අවශ්‍යයි නම් අපි දිලිසෙන හෝ සුදු පැහැති පෘෂ්ඨ පාවිච්චි කරනවා. කළු පැහැති පෘෂ්ඨ සහ රළු පෘෂ්ඨ මගින් තාප විකිරණ ඉතාමත් හොඳින් අවශෝෂණය කරගන්නවා. එම නිසා උෂ්ණත්වය රඳවා ගන්න හෝ එහෙම නැත්නම් උණුසුම් කර ගැනීමට හෝ අවශ්‍යයි නම් අපි ඒ පෘෂ්ඨ කළු රළු ස්වභාවයකට පත් කරනවා. අපි දැන් බලමු පුතේ මේ වර්ණත් එක්ක තාප විකිරණය බලපාන්නේ කොහොමද කියලා. ක්‍රිකට් ක්‍රීඩකයෝ, බැඩ්මින්ටන් ක්‍රීඩකයෝ දවල් කාලයේදී වැඩි වෙලාවක් සෙල්ලම් කරද්දී සුදු පැහැති ඇඳුම් තමයි අඳින්නේ. ඒ වගේම අපි වගේ උණුසුම් රටක පාසල් නිල ඇඳුමටත් වැඩිපුරම යොදලා තියෙන්නේ සුදු වර්ණය. මේකට හේතුව තමයි සුදු දුර්වල තාප අවශෝෂකයක්. ඒ නිසා උණුසුම් වීම අඩු වෙනවා. ඒ ක්‍රීඩකයාට සිසුවාට පහසුවක් වෙනවා. පුතේ කළු පැහැති පෘෂ්ඨ ඉතාමත් හොඳින් තාපය උරා ගන්නවා. ඉවුම් පියුම් සඳහා භාවිතා කරන උපකරණවල පිටත කොටස් කළු පැහැයට පත් කිරීමෙන් ඉක්මනින් රත් කර ගැනීමට හැකි වෙනවා. සීත රටවල මිනිසුන්ද කළු පැහැති හෝ අඳුරු පැහැති ඇඳුම් වලට වැඩිපුර ප්‍රිය කරනවා. එයට හේතුව ඒ වර්ණය මගින් තාපය අවශෝෂණය කර රඳවා ගැනීමයි. එවිට ඔවුන්ට යම් උණුසුමක් දැනෙනවා. සීතලෙන් ආරක්ෂා වීමටද එය උපකාර වෙනවා. තවද පුතේ ජලතාපකවල ඇතුළත පෘෂ්ඨ කළු පැහැයට පත් කරලා තියෙනවා. එවිට සූර්යාගේ තාපය ඉතා හොඳින් අවශෝෂණය කිරීමට හැකියාව ලැබෙනවා. දැන් බලමු පුතේ රිදී පැහැවර්ණය භාවිත. උණුසුම් බෝතල්වල ඇතුළත රිදී පැහැයට පත් කරලා තියෙනවා. එවිට ඇතුළත සිට පිටතටත් පිටත සිට ඇතුළටත් තාපය හුවමාරු වීම වළක්වනවා. රිදී පැහැයෙන් තාපය පරාවර්තනය කිරීම මෙයට හේතුවයි. මෙයම භාවිතා කරනවා ආහාර පැකට්ටුවල ඇතුළත රිදී වර්ණ ගැන්වීමට, එමෙන්ම නවතා ඇති වාහන තුළට තාපය ඇතුළු වීම වැළැක්වීමට රිදී පැහැති ආවරණක යොදලා තියෙනවා. පුතේ මේ වීඩියෝ මගින් ඔයාලට මම තාප සංක්‍රමණය කොටස පැහැදිලි කළා. ඉතිරි පාඩම් කොටස් මේ වගේම වීඩියෝවක් සමගින් ඔබ වෙත ගෙන ඒමට මම බලාපොරොත්තු වෙනවා. මගේ මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ළඟම තියෙන බෙල් සලකුණ ක්ලික් කරලා අපේ channel එක subscribe කරන්න.